සුබ දවසක් සියලුම දෙනාට. මගේ නම කුමුදේශනාවෙන් දල්ලිස්. ඕලැප් එක හරහා සාමාන්‍ය පෙළ ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයේ විෂය තුලිනුත් උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයනයේ විෂය තුලිනුත් මම ඔබවම ඉල්ලීමට නියමිතයි. ඉතින් පළමුවෙන්ම මම ගැන කතා කරනවා නම් මොකද ළමයෙක් හැටියට ශිෂ්‍යයෙක් හැටියට අනිවාර්යයෙන්ම තමන්ගේ ගුරුවරයා කවුද කියන එක පිළිබඳව නිවැරදි අවබෝධයකින් කටයුතු කරන්න ඕනේ. ඉතින් මගේ නම මම කිව්වා වගේ කුමුදේශනාවෙන් දල්ලිස්. මම ව්‍යාපාර කළමනාකරණය පිළිබඳ විශේෂ උපාධිධාරී ශ්‍රී ලංකා ව්‍යාපාර විශ්වවිද්‍යාලයේ ඒ වගේම ශ්‍රී ලංකා බැංකුවරුවන්ගේ ආයතනයේ ඩිප්ලෝමාධාරියෙක්ද වෙනවා. ඉතින් ඒ වගේම මම ශ්‍රී ලංකාවේ ප්‍රධාන පිළේ මූල්‍ය ආයතන කිහිපයක සේවය නිවෘත වෙලා 2013 වසරේ සිට මේ දක්වා ගුරුවරයෙක් හැටියට කටයුතු කරනවා. ඉතින් පළමුවෙන් මම අද දින කතා කරන්නේ මෙන්න මේ ඉන්ට්‍රෝ වීඩියෝ එකෙන් මම අද කතා කරන්නේ සාමාන්‍ය පෙළ ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයේ විෂය සම්බන්ධයෙන්. ඉතින් සාමාන්‍ය පෙළ ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයේ විෂය 2016 වසරේ සිට මේ දක්වා නව නිර්දේශයක් යටතේ අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම අද දින කතා කරන්නට කැමති මෙම ඉන්ට්‍රෝ වීඩියෝ එකෙන් 2016 වසරේ සිට 2019 වසර දක්වා ඒ පාඩම් වලට කොහොමද ලකුණු ප්‍රමාණයන් බෙදී ගොස් තියෙන්නේ කියලා. ඒ සඳහා මම උපයෝගී කරගන්නවා මෙම ඉන්ට්‍රෝ වීඩියෝ එකේ ඔබට තවත් කොටසකින් ලබා ගන්නට පුළුවන් PDF එකක්, PDF ෆයිල් එක වෙනම ඔබට ලබා ගන්නට පුළුවන්. මම ඉල්ලා සිටිනවා ඒ PDF ෆයිල් එක මේ වෙලාවම ඕපන් කරගන්න කියලා. ඉතින් ඒ PDF ෆයිල් එකේ ඕපන් කරගත්තම පස්සේ ඔයාලට බලා ගන්නට පුළුවන් ඒ අදාළ සටහන. කොහොම හරි එතනදී මම ප්‍රධාන වශයෙන් කතා කරන්නට කැමතියි. මොකද අපිට 10 වසරේ පාඩම් 12කුත් 11 වසරේ පාඩම් 8කුත් ඇතුළත්ව තමයි මෙන්න මේ විෂය නිර්දේශය අපිට ඇවිල්ලා තියෙන්නේ. එතකොට සමහර කෙනෙක්ට හිතෙන්නට පුළුවන් මේ පාඩම් 20ම පාඩම් කරන්නට අවශ්‍යද කියලා. එතකොට එහෙමත් සමහර කෙනෙක්ට කම්මැලි හිතෙන්න පුළුවන්. පාඩම් 20ක්ම කරන්න කරන්න තියෙනවා. මොකද තවත් ඔබලා විෂය 9කුත් එක්ක තමයි මේ ගමන යන්නේ, සාමාන්‍ය පෙළ ගමන යන්නේ. ඉතින් ඒ වෙලාවේ අපි පොඩ්ඩක් අපි මේ ටාගට් එකක් තියාගෙන කොහොමද ලකුණු බෙදී ගිහිල්ලා තියෙන්නේ, අපි කොහොමද ඉස්සරහට පාඩම් කරන්න ඕනේ, මොන මොන මාතෘකා වලටද අපි ප්‍රමුඛතාවය දිය යුත්තේ කියන එක ගැන තමයි මේ කොටසදී මම කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔබට මේ PDF එක දිහා බලද්දි තේරේ 10 වසරේ මම පාඩම් 12න් පාඩම් 4ක් කහපාටින් හයිලයිට් කරලා තියෙනවා. ඒ වගේම 11 වසරේ පාඩම් 8න් පාඩම් 2ක් මම හයිලයිට් කරලා තියෙනවා. ඉතින් ඒ හයිලයිට් කරලා තියෙන ඇත්ත වශයෙන්ම කියනවා නම් මෙම විෂය නිර්දේශ මෙම මේ ප්‍රශ්න පත්‍රයේ වැඩිපුරම ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයේ ප්‍රශ්න පත්‍රයේ වැඩිපුරම ලකුණු ප්‍රමාණයක් අන්තර්ගත වෙලා තියෙන පාඩම් 6 හැටියට තමයි මම මේ පාඩම් 6 හයිලයිට් කරලා තියෙන්නේ. ඔබට දැක ගන්නට පුළුවන් 10 ශ්‍රේණියේ ව්‍යාපාර පසුබිම පාඩම. සාමාන්‍යයෙන් පළවෙනිම පාඩම සමහරු හිතන්නේ නැහැ මේව ලකුණු ප්‍රමාණයක් ඇයිද කියලා. හැබැයි ඔබත් බලන්න 2016 ලකුණු 8.5කුත් 2019 වෙන විට ලකුණු 9.9කුත් මේ පාඩමට හම්බ වෙලා තියෙනවා. ඒ වගේම ව්‍යාපාර පරිසරයේ පාඩම සඳහාත් එවැනිම විශාල ලකුණු ප්‍රමාණයක් ඇතුළත් වෙලා තියෙනවා. ගිණුම් කරන සමීකරණය, බැංකු විනිම සහ බැංකු සිසු විස්තරය ඔබට මේ PDF එක දිහා බලනකොට පස්සේ බලා ගන්නට පුළුවන්. එම පාඩම් හතරේ විශාල ලකුණු ප්‍රමාණයක් ප්‍රශ්න පත්‍රයට අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම 11 ශ්‍රේණියේ වෙළඳාම හා උපකාරක සේවා නැත්නම් ඊළඟට ව්‍යාපාරයේ මූල්‍ය ප්‍රකාශන සහ ගැලපුම් සටහන් සහිත මූල්‍ය ප්‍රකාශන, මේ පාඩම් දෙක එකතුවක් හැටියට මම අරන් තියෙන්නේ. ඔබ බලන්න වෙළඳාම සහ උපකාරක සේවා සඳහා 2016 වර්ෂයේ සිට 15.5, 16යි, 16යි, 14.5 මට්ටමේ ලකුණු ඔබලට ලැබිලා තියෙනවා. ඒ වගේම මූල්‍ය ප්‍රකාශන පාඩම ගැන බැලුවොත් ලකුණු 20කුත් 2016 වර්ෂයේ, 2017 වර්ෂයේ ලකුණු 20කුත්, 2018 වර්ෂයේ ලකුණු 21කුත්, 2019 වර්ෂයේ ලකුණු 23කුත් ඔබට හම්බෙලා තියෙනවා. ඉතින් බලා මෙම පාඩම් 6 ගැනම ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන්නට කියන්නේ. මොකද මෙම පාඩම් 6 එකතුව ගත්තොත් සාමාන්‍යයෙන් ලකුණු 65ක 66ක මැදස්ත මට්ටමක පිහිටනවා. ඉතින් ඒ කියන්නේ ඔබගේ ප්‍රතිඵලයේ හැටියට ගත්තොත් මේ පාඩම් 6 විතරක් පාඩම් කරොත් ඔබට අනිවාර්යයෙන්ම B සාමාර්ථයකට යාමට අනිවාර්ය හැකියාවක් තියෙනවා. ඒකෙන් මම කියන්නට බලාපොරොත්තු වෙන අනිත් පාඩම් කරන්න අවශ්‍ය නැහැ කියන එක නෙවෙයි. ඔබලාට යම්කිසි අරමුණක් ලබා දීම පමණයි මම මේ තුලින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ පාඩම් 6න් පමණක් ලකුණු 65ක 66ක ප්‍රමාණයකට යන්නට පුළුවන් නම් ඔබට තව පාඩම් කිහිපයකින් ඒකකට ඒ සාමාර්ථයකට ඔබට අනිවාර්යයෙන්ම යාමට හැකියාවක් තියෙනවා. ඉතින් අත වශයෙන්ම මේක ඔබගේ ඉදිරි අනාගතය සඳහා මේ
ප්‍රයෝගික කරගන්න. ඒ වගේම තමයි ඔබට හැකියාවක් තියෙනවා නම් අනිකුත් විෂයන් සඳහාද මේ වගේ ලේඛනයක් සකස් කරගන්න. ඒවිත ඔබට ඔබගේ ටාගට් එකට යන්නේ හරි ලේසි. මොකද ඔබ විෂයන් 9ක් පාඩම් කරන්න අවශ්‍යයි. ඒ විෂයන් 9 සියලුම කරුණු දැනගන්නට අවශ්‍යයි. ඒ දැනගැනීමේදී ඔබ ටාගට් කරලා මෙන්න මේ විෂයන් මෙන්න මේ මාතෘකාව වලට වැඩි අවධානයක් දී යුතුයි කියලා ඔබ අවබෝධ කරගත්තොත් ඔබට අනිවාර්යයෙන්ම සාමාන්‍ය පෙළ විභාගයේ නිසැකයෙන්ම ඒ 9ක ප්‍රතිඵලයක් කරා යාමට අනිවාර්ය හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේම මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට ඔයාලට පාඩම් විශාල ප්‍රමාණයක් කියලා දෙන්න. සමහරවිට ඔයාලා ගිනුම් කරන කොටසට බය ඇති. ඒවා ඉතා ලෙහෙසියෙන් පහසුවෙන් මෙම වීඩියෝ හරහා ඕලැප් එකේ මෙම වීඩියෝ හරහා ඔබට ලබා ගන්නට පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මම කැමති මගේ ඉස්සරහ මම කරන්න බලාපොරොත්තු වෙන දේ කතා කරොත් මම ඔබට නිබන්ධන කොටස් වශයෙන් ලබා දෙනවා. ඒ වගේම ඔබගේ විභාගය ආසන්න වෙද්දී අනිවාර්යයෙන්ම ඒ සඳහා ප්‍රශ්න පත්‍ර මම ඔබට ලබා දෙනවා. ඒ වගේම MCQ book එකක් මම නිර්මාණය කරලා තියෙනවා. ඒ MCQ book එක අපිට ඒකත් එක්ක සාකච්ඡා කරන්නට පුළුවන්. ඉතින් ඒ වගේ විශාල වැඩ ප්‍රමාණයක් අපිට කරන්නට තියෙනවා. ඉතින් මාත් එක්ක දිගටම රැඳී සිටියොත් ඔබට ඒ සියල්ලම කටයුතු මාත් එක්ක එකට එකතු වෙලා කරන්නට පුළුවන්. අපි සාමාන්‍යයෙන් භෞතිකව එකතු වෙන්නේ නැති වුණත් ඕලෑප් එක හරහා ඒ දේත් අරගෙන ඉස්සරහට යන්නට මම බලාපොරොත්තු වෙනවා. ඒ තියෙන සීමාවන් නොදක ඉස්සරහට යන්නට බලාපොරොත්තු වෙනවා. මොකද සමහරුන්ට හිතෙන්නත් පුළුවන් ඇප් එකක් හරහා අධ්‍යාපන කටයුතු කරද්දී සමහරවිට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සාමාන්‍ය පන්ති එක කරන ආකාරයෙන්ම ඉදිරියට මම කටයුතු ටික කරගෙන යාමට බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔබ සැමට ස්තුතියි.